ඉතින් බොස් මං අද ප්ලේ කරන්න යන්නේ ටොම් හීරෝ. ඉතින් අපි මේක සැඩපට ගාලා ඕපන් කරගමු යාළුවනේ. මේ මුලින්ම එන්නේ මේ ඉන්න පූසෙක් ජෙට් එක වගේ. ඒ කියන්නේ ජෙට් එක නෙමේ. ඒක නිකන් තකරමක් වගේ යාළුවනේ. ඉතින් මේ ප්ලේ කියන බටන් එක ඔබන් එන්න බොයිස්, අපි යන් කෙලින්ම වීඩියෝ එකට. ඉතින් මං මේකේ දැන් පෙන්වන්න යන්නේ මේ එක් ඔය ඉන්න එක පළවෙනියට එන එක්කෙනා, ඔය දෙක, ඔය තුන, ඔය හතර, ඔය පහ. ඉතින් අපි ගැම්මට උඩ යන්. ඊට පස්සේ අපි කෙලින්ම මැප් එකට යන්. හොරු කල්ලියක් පැහැරන් ඉන්නේ. ඉතින් අපි විනාශ කරන්න ඕන හොරු කල්ලිය. දැන් අපිට උඩ පනින ඒවා කියන්නේ මේක නිකන් උඩින් වදිනවා වගේ යාළුවනේ. මේ මෙතන හෙන්නට ඇතුළෙන් චුට්ටක් යන්න තියෙන, ඊට පස්සේ මේ කොහෙන්ද මතු වෙනවා. ඊට පස්සේ හැම එකෙම මස් දෙකක් තියෙනවා. යාළුවනේ තුන් දෙනෙක්ව මැරුවා යාළුවනේ එකපාර. මේ විදිහට කට්ටිය මරාගෙන මෙහාන් යන්නේ. අපි මේ බොඩි ගාඩ්ටත් ගහනවයි ඉතින් යන්න. දැන් එයාව හැප්පුණ ගමන් එනවා යාළුවනේ. ඉතින් මං මේක ගේම විනාඩි 2යි තව ටිකක් වැඩි වුණොත් කරන්න දෙයක් නෑ යාළුවනේ. මං වීඩියෝ තමයි යාළුවනේ කියන්නේ මේක. ඉතින් මේ මේවා තියෙන 500ක් විතර ගත්තා යාළුවනේ. මට ඒවා 670 යාළුවනේ චුට්ටෙන් චුට්ට නගෙනවා 1000ක් ගහන්න බලමු යාළුවනේ ඒවා. යාළුවනේ අපි මේක අන්දමු ගමු යාළුවනේ. මේක එල්ලිලා උඩින් හිටියේ. ඔන්න ඉතින් අපි මෙහෙම ගිහිල්ලා ජෙට් එක යන්න තියෙන යාළුවනේ. ඉතින් අපි මේ වැලකෙන් එකක එල්ලෙමු යාළුවනේ. මේ විදිහට පැත්තට කරලා ඉතින් යන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේ විදිහට උඩ පැනලා මේ පැත්තට කරලා මේ පැත්තට කරලා උඩ පැනලා ආයි මේ විදිහටම ගන්න තියෙන්නේ. ඉතින් බොයිස් අපි තව වීඩියෝ එකක් හම්බෙන්න වුණා. ඉතින් අපි ගන්ස්ටර් වෙගාසුත් ළඟම ගේනවා. ඉතින් අපි ගන්ස්ටර් වෙගාසුත් බලන්න ඒ කට්ටිය ඒකත් බලන්න ඉන්න. යාළුවනේ අපි මැරුණා යාළුවනේ. ඉතින් මං වීඩියෝ එක අවසන් කරනවා.